हेलो एंड वेलकम पिलिगन्नो चैनल लेकट अद मम वालट चैनल के थीम के विनस वेन सागकांड गेन तमय कथा करन्ने मेक वालट देखकहम पेनमेते मोनवगेनद मंग अद कथा करन्ने यन्ने कियला अद मंग कथा करन्ने मांस भक्षकता के एहेम नत्तम कार्निवोरस प्लांट गेन मेक अपि पतोक वर्ग साक एकतुवक हदनवा वगेम कार्निवोरस साक एकतुवक हदन एकत वेनम विषय सामान्य मेक लंका भी तीन वगैल गुड दिन एक दान इतने हैं अतलो सग गाव तीन ने मेक गहा मेक ममत लंका भी मिल दी गत तो साके ने में मात मेक सीट तो लिंत में मैं दक्को आलोको कर गत मेक देन अट वैसा उरुदु तुनकट कीट्टोई वालट पेन में थी मेके ट्रैप्स उन्होंने देखिए भूमिस तमें सकती मेके सुविशे तमें अभी यार निधि कुंभग हकवा शनिक चार दर्श एक मे अला सत्य कल अपे सान कंदे साकोले अत मेहम विन सा अलीम गट लक्ट पास अलट अन्न बेर पास गुदरकर नमूत मे सामान्य मे आगे अरे ट्रिगर तीन मम बला मेक वाल पेना ट्रपल तीन को मेन मेतन वाल पेन मेन मेतन बलन वाले सामान पड़ी कैक पेन मे इक तीन मेहिम कून गया तीन मेव सामा तपर विसते मे किका टून मेक वसीम सिद्धमें मे आगे ट्रिगर बेडकर इतकोटे मेके सांगल पेन सिद्धवेन विधि एक पारकरा के लिए किसी में विनसाक वेन्न है मेके ट्रिगर वेन्न है इट पास अभी बलमो तपर विसाक नंगीन है मत मन नवतत्ता मेके का टच करना वाला पेन में मुखद सिद्ध वेन्न के लिए एक मेके एत्तम की वो टाइमर का क्वेड टाइमर के हटियट मेके अडुम मे पीन देगा केंदी देगा टच नोत्तमय मे आगे पीएन वसीम सिद्धवेन एक मे सा सजीवी कृमी तम अलग उत्साह सेकशीलाये अने मेक हरियटम क्लोज नाट पास तम मे आगे कृमी जीरणीक नमस्ते एंसाइमेटिक श्राव्य विलाकिया डाइजेस्ट यूनिट के जीर्ण पद्धति वे मेके आमास वे मेके हदीला ఇరక ఎంజైమ్ ఎన్ని సాధారణ మేక ట్రాప్ ఎక్కట సాధారణం ప్రే తునక్ ఏమ నత్తం సత్తు తుందనేక్ వగే అల్లగన్న పులువం ఈట పస్సే మియాగే మీట్రిగ ఏక వెడ కరన్ నతో యనవా మేకే అపి ఈట పస్సే బలము నడత్తు కొహొంద కరన్ని కిలా विशेषन दिन गुड़ दिन कहना मेक विकुण दीदा इतर मेक विकुण मम दी मेक हरीर नड़कर गम मंग उत्साह सह मेक गण हरीर को मेक नड़कर गील दिंडवासी तम मम्मी वीडियो कत्कराने बल मे आट मे आव को इतर मेक तीयानों संपूर्ण आलोकन तनक केवल एतुले हदन पुलवांग है भाई सामान्य मे आगे कंडीशन ने का गुड़ा दूर अडवेनो अपि गया केतुले मे आवन अडत्तु करन्ने गियोत ए हिंद पुलवान तरंग एली हदन बलन्न टनल लेकन नंग गुड़ाक होंदाई तियेनवाना ईट अमतरो मे आगे मं कीव संपूर्ण आलोकी प्रिय करन्ने ए हिंद एहेम परिसरयक देन्न उत्साह करन्न ईट पस्से अनिवार्य मे आव
වතුර ගිල්ලලා තියන්න ඕනේ පේන වැති වලටත් මොකේද තියෙන්නේ කියලා. ඒ කියන්නේ මේක සාමාන්‍යයෙන් කියන්නේ බොග් ගාඩන් එහෙම නැත්නම් වගුරු. මෙයාගේ නිජ බිමත් සාමාන්‍යයෙන් තියෙන්නේ වගුරු ආශ්‍රිතව. ඒ හින්දා මෙයා සාමාන්‍යයෙන් මෙයාගේ ලොකෝ හොඳ මූල පද්ධතියක් නැහැ. ඒ හින්දා අනිවාර්යයෙන් මෙයා සාමාන්‍යයෙන් හොඳටම වෙට් වෙලා තියෙන්න ඕනේ හැම වෙලාවෙම. ඊට පස්සේ තමයි තියෙන ප්‍රශ්නේ අපි මෙයාට දාන්නේ මොන වතුරද? එහෙම නැත්නම් මේ බොග් ගාඩන් එක හදන එකේ මොනවද දාන්න පුළුවන් වතුර? මෙතනින් තමයි ලොකුම වැරද්ද වෙන්නේ ගොඩ දෙනෙක් අතරේ. මොකද මේක අපි හිතනවා සාමාන්‍යයෙන් අපි ටැප් එකෙන් ගන්න වතුර හරි කොහෙන් හරි කමන්න නැහැ, ලිඳෙන් ගන්න වතුර ටික හරි කමන්න නැහැ, මේකට දැම්මනම් හරි කියලා. එතන තමයි ලොකුම දෝෂේ තියෙන්නේ. මොකද මෙයාලා සාමාන්‍යයෙන් ලවන්න තියෙන වතුරට ප්‍රිය කරන්නේ නැහැ. ඒ හින්දා අනිවාර්යෙන් බලන්න අර අපි ෆිල්ටර් කරපු වතුර තියෙනවා. ඒ කියන්නේ RO ෆිල්ටර් වලින් ගත්ත වතුර තියෙනවා. ඒවත් හරියන්නේ නැහැ. මේක අපිට පහසුම සහ ලේසිම ක්‍රමය තමයි වැහි වතුර ටිකක් එකතු කරගන්න එක. ඒ හින්දා හැම වෙලාවෙම බලන්න වැහි වතුර ටිකක් එකතු කරගන්න. මේකේ දාන්න ඕන එකම වතුර වැහි වතුර. ඒක අනිවාර්යෙන් මතක තියාගන්න. වෙන වතුර දැම්මොත් මෙයාගේ කන්ඩිෂන් බහින එක වගේම මෙයාගේ මරණය සිද්ධ වෙන එක තමයි ඉක්මන් වෙන්නේ. ඒ හින්දා වතුර කියන එක විශේෂයෙන් මතක තියාගන්න. ඊළඟ කාරණේ තමයි මෙයාගේ මාධ්‍ය. මාධ්‍ය කියන එකේ සාමාන්‍යයෙන් ප්‍රශ්නයක් තියෙනවා මොනවද අපි මේකට ගන්න කියන එක. ගොඩ දෙනේ ලංකාවේ නම් කානිවර විශේෂයෙන් බාඳුරා වර්ග එහෙම නැත්නම් නිපන්දස් වර්ග හදන අය නම් කරන්නේ පොල්ලෙලි කොහුබත් සහ වැලි මාධ්‍යයක් වගේ භාවිතා කරන්නේ. නමුත් මේකට නම් ගොඩක් දුරට මම නම් ඒක ට්‍රයි කරේ නැහැ. කරලා බලන්න. මොකද මේක සාමාන්‍යයෙන් වටින ගහක් හින්දා. ICPS එකෙන් එහෙම නැත්නම් ඉන්ටර්නැෂනල් කානිවරස් ප්ලාන්ට් සොසයිටියෙන් නිර්දේශ කරලා තියෙනෙත් ස්පෙක්නම් මොස් එක තනිකර ස්පෙක්නම් මොස් පීට් එක එහෙම නැත්නම් ඒකත් සමග මිශ්‍ර කරපු වැලිත් එක්ක තමයි හදන්න කියලා එකට එක රේෂියෝ එකෙන්. ස්පෙක්නම් මොස් ලංකාවේ නම් ගන්න නැහැ. ඒ හින්දා අන්තර්ජාලයෙන් ගෙන්න ගන්න. මේක මම හදලා තියෙන ස්පෙක්නම් මොස් වල. පෙන්නන්න මොනවයිද කියලා. මේ තියෙන ස්පෙක්නම් මොස් එක තනිකරම වතුර මේකට අල්ල ගන්න පුළුවන් බොහොම හොඳින්. මේකට ආදේශකයක් මම නම් හොයන්න උත්සාහ කරෙත් නැහැ. මොකද ස්පෙක්නම් මොස් තියෙන හින්දා ඔයාලා හදනවා නම් අනිවාර්යෙන් ස්පෙක්නම් මොස් මාධ්‍ය හදන්න බලන්න. ඊට පස්සේ මම මෙයාගේ හිරුවෙලිය කතා කරා. ඊට පස්සේ මාධ්‍ය ගැන කතා කරා. ඊට පස්සේ ජලය මොන වගේද කියන එක කතා කරා. ඊළඟ කාරණේ තමයි මෙයාට අපි පොහොර දානවද කියන එක. ඇත්තටම මෙයාට පොහොර දාන්න අවශ්‍ය නැහැ. මොකද මෙයා එහෙම පොහොර ලබා ගන්න පුළුවන් විදිහට හැදිච්ච ගහක් නෙමෙයි. මොකද බොහොම දුර්වල මූල පද්ධතියක් තියෙනවා. මම ඒක කලිනුත් කිව්වා. හැබැයි අර එක්ස්පර්ට්ලා වගේ නම් මේකට පොහොර දාන එක කරනවා. ඒක ඇත්තටම ට්‍රික් එකක් වගේ තමයි කියන්න දෙන්නේ. මොකද මමවත් එහෙම පොහොර නම් දාන්න මෙයාට උත්සාහ කරේ නැහැ. හැබැයි මෙයාට ලයිව් ප්‍රේ එකක් හරි මොනවා හරි මැස්සේ කරේ එහෙම නැත්තම් එහෙම සතෙක් අල්ලගන්න පුළුවන් තැනක තියෙන එක තමයි හොඳම. මේකේ වලට පේනවා ඇති ට්‍රැප් වල ඇත්තටම එහෙම අල්ලගත්ත බව පේන්න නැහැ. එකක් තියෙනවා මේකේ පේනවා ඇති වලට අර මං කිව්වේ ආමාශයක් වගේ මේක හැදෙනවා කියලා. ඒක හැදිලා තියෙනවා හොඳටම ක්ලෝස් වෙලා වෝටර් සීල් වෙලා වගේ තියෙනවා. හරිද? එතකොට මෙයාට ලයිව් ප්‍රේ එකක් දෙන්න බලන්න. සාමාන්‍යයෙන් විශේෂයෙන් එක්වේරියම් කරන අය දන්නවා මේ රෙඩ් බ්ලඩ් වෝම් මීල් එකක් තියෙනවා මාළුන්ට දෙන්න, පැටවුන්ට දෙන්න. අන්න ඒක සාමාන්‍යයෙන් වතුරෙන් තෙත් කරලා වගේ ඒක ෆීඩ් කරන්න පුළුවන් ඕනනම් ගහට. එහෙම නැත්නම් ලයිව් ප්‍රේ එකක් දෙන්න පුළුවන් නම් ඒක තමයි දෙන්න වෙන්නේ මෙයාට. ඊට පස්සේ තවත් කාරණයක් තමයි මෙයා සාමාන්‍යයෙන් හැදිලා තියෙන නිජබිම පැත්තේ සාමාන්‍ය වින්ටර් ඩෝමන්ස් එකක් තියෙනවා. ඒ කියන්නේ අපේ ගත්තොත් සැප්තැම්බර් ජනවාරි අතර කාලේ වගේ. ඒ කියන්නේ සාමාන්‍ය හිම වැටෙන සීසන් එකේ මෙයාගේ ඩෝමන්ස් එකක් තියෙනවා. හැබැයි මම කියවපු තොරතුරු අනුව දැන් අපේ මෙහි ඝර්ම කලාපීය රටක් ඉඳලා මෙයාට විශේෂයෙන් ඩෝමන්ස් එකක් හදලා දෙන්න අවශ්‍ය නැහැ.
හැබැයි මං දැක්කා channel වල නම් YouTube channel වල කරලා තිනන ගොඩක් refrigerator method කියලා dormancy එක initiate කරන ක්‍රමය මම එකපාරක් මේක කරන්න උත්සාහ කරා මාස 3ක් පමණ මෙයාව ෆ්‍රිජ් එකේ තියලා එහෙම ලොකු වෙනසක් නම් දැනුන්නේ නැහැ නමුත් සාමාන්‍යයෙන් කියලා තිබ්බේ නම් අවුරුදු 2ක් 3ක් වගේ මෙයාගේ හරි ඩෝමන්සි එකක් ලැබුණ නැත්නම් මෙයාගේ විගර් එක බැහැලා කන්ඩිෂන් බැහැලා මෙයා මිය යන තත්ත්වයක් එනවා කියලා නමුත් හැබැයි දැනට නම් මට එහෙම ඉෂුව එකක් ආවෙ නැහැ එහෙනම් මම හිතනවා මෙච්චර කල් මෙයා සර්වයිව් වුණා වගේ ඉදිරියට සර්වයිව් වෙයි කියලා ඊට පස්සේ තවත් කාරණයක් තමයි මෙයාගේ අපි කතා කරොත් මේ ට්‍රැප් එක තියෙනවා ඊට පස්සේ මේ තියෙන මේකට පීටියෝල් එක කියන්නේ මේ කොටසෙන් ඇත්තටම මෙයාට හොඳටම මේ රිබා සංස්ලේෂණය කරගන්න පුළුවන් අර නයිට්‍රජන් අවශ්‍යතාවය සපුර ගන්න තමයි ගොඩක් දුරට ඉන්සෙක්ට්ලා අල්ලගන්නේ මේකේ මේ යටින් තියෙනවා ඊට අමතරව සාමාන්‍ය රයිසෝම් එකක් වගේ ඒ කියන්නේ බූගත කඳක් වගේ තමයි මෙයාගේ තියෙන්නේ මේක සාමාන්‍යයෙන් දැන් ඔයාලට මම පෙන්නුවොත් මෙන්න මේ හරින් තමයි ගහ මම හිටෙව්වේ මේක ඊට පස්සේ මෙයාගේ අර මේ රයිසෝම් එකෙන් ගිහිල්ලා ගිහිල්ලා දැන් මෙයා මෙච්චර දුර ගිහිල්ලා තිනවා ඒ කියන්නේ මේ බූගතව තියෙන කොටසෙන් තමයි ගොඩක් දුරට මෙයාගේ පැල හදාගන්න ඒ දේවල් අපිට කරගන්න වෙන්නේ ඊට පස්සේ මෙයාගේ මේ ට්‍රැප් එක සත්තු අල්ල ගන්න පුරුදු වෙලා තිනවා වගේම මෙයා ගලක් සාමාන්‍යයෙන් එන්නේ මේ තියෙන මට්ටම ඉඳලා ටිකක් ඉහළින් එහෙම වුණොත් අර මේක පරාගණය කරන්න එන සතාව අල්ල ගන්න එක වලක්ව ගන්න තමයි මෙහෙම ගොඩක් උඩින් ඊළඟට මෙයාගේ මල් පිපෙන්නේ මේක සාමාන්‍ය ඊලිංගික ගහක් ඒ වගේම මේක සුව පරාගණය වෙනවා හැබැයි අර පර පරාගණයක් වෙනව නම් හොඳටම සීඩ්ස් හැදෙනවා කියලා තමයි කියන්නේ තවත් කතා කරොත් මෙයාගේ වයිල් ෆෝම් එක ඇත්තටම එකයි තියෙන්නේ හැබැයි මේකෙන් හදපු කල්ටිවර්ස් එහෙම නැත්නම් ක්ලෝන තියෙන විශේෂ ගාන දැන් මේක වලට පේනවා ඉතින් ට්‍රැප් එකේ ලොකු රතු පාටක් නැහැ ඊට පස්සේ ට්‍රැප් එකේ ගොඩක් දුරට කොළ පාටක් තමයි පේන්න තියෙන්නේ ඊට පස්සේ මම පෙන්වන්නම් මේකෙම වෙන කල්ටිවර් එකක් මේක වලට දැක්කම පේනවා ඉතින් ලොකුම වෙනසක් තියෙනවා ගෙන් ට්‍රැප් එක මෙයාගේ සාමාන්‍යයෙන් අනිත් ඒවාට වඩා රතු පාටක් තියෙනවා ගොඩක් ඊට පස්සේ මම ඔයාලට පෙන්වන්න හරියටම ක්ලෝස් වෙච්ච ට්‍රැප් එකක් ඇත්තම කිව්වොත් මේක හිර කූඩුවක් වගේ තමයි එන සතාව අර හිර කූඩුවේ ගේට්ටුව වගේ මෙතනින් එන්න බැරි තත්ත්වයක් තමයි වෙන්නේ මේ තියෙන රෙඩ් කලර් එකක් මෙහෙම හදපු කල්ටිවර්ස් ගොඩක් තියෙනවා අපි බලමු ඉස්සරහට පැල ටිකක් හදලා දෙන්නත් මම උත්සාහ කරන්නම් කට්ටියට ගොඩක් අය ඉල්ලලා තිනවා ඊට අමතරව සාමාන්‍යයෙන් මෙයා ගැන මට කතා කරන්න දෙයක් නැහැ මම මේ වීඩියෝ එක ඉදිරිපත් කරේ මේක ඇත්තටම ගොඩ දෙනෙක්ට අලුත් ගහක් වෙයි සහ මේක ඔයාලා දරුවන්ගේ විද්‍යා පාඩම් වලටත් අවශ්‍ය වෙයි මොකද මේ මාංශ භක්ෂක සාක කියන එක මෙයා ගැන මට ඔය ටික විතරයි දැනට නම් කතා කරන්න තියෙන්නේ. තවත් ඉදිරියේදී මෙයා සම්බන්ධයෙන් ගැටලු ආවොත් සහ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මගෙන් අහන්න. ඉදිරියේදී මම තවත් වීඩියෝ එකක් කරන්නම්. තවත් එක්කෙනෙක් ගැන මෙයා ගැන මේ තියෙන සාසනීය එහෙම නැත්නම් ඇමරිකන් පීචර් ප්ලාන්ට් එක කියන්නේ මේකත් ඇමරිකාවෙන් ඉදිපීමෙන් කරගත්ත ගහක් මෙයා ගැන මම ඉස්සරහට වීඩියෝ එකක් කරන්න මෙයාත් මම සීඩ්ස් වලින් රේස් කරපු ගහක් එහෙනම් අදට සමු ගන්නවා channel එක දැන්ටම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න ඉදිරියේදී වෙනත් වීඩියෝ එකකින් හමු වෙමු ඔයාලට තියෙන ප්‍රශ්න අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඊට අමතරව මගේ FB page එක තියෙනවා විශේෂයෙන් පතොක් වර්ග සම්බන්ධයෙන් තවත් තොරතුරු දැනගන්න අවශ්‍ය අයට පුළුවන් FB page එක follow කරන්න. එහෙනම් සුබ දවසක්. අදට සමු ගන්නවා.